පොහොසත් දෙකක් ඕන නෑ භූමිය මත ලෝකේ, මේ රඟ භූමිය මත ලෝකේ. දුප්පත් පොහොසත් දෙකක් ඕන නෑ භූමිය මත ලෝකේ, මේ රඟ භූමිය මත ලෝකේ. ගංගා ඇල දොළ සිඹරුදු ගල්පර ගලන්නේ මොනවාට? දුක් පීඩා දා බිඳු නම් වන මේ අපගේ පිපාසෙට. සම්පත් විඳ ධනපතියා සැතපෙන කලමා මන්දිරේ, කන්න බොන්න නැති අසරණ දුගියා බඩගින්නේ පාරේ. දුප්පත් පොහොසත් දෙකක් ඕන නෑ භූමිය මත ලෝකේ, මේ රඟ භූමිය මත ලෝකේ. සෙවණ දෙන්න සුවසේ ගස් කොළන් සැදේවි, පිහිට වෙන්න රහසේ දෙවි කෙනෙක් සිටීවි. සෙවණ දෙන්න සුවසේ ගස් කොළන් සැදේවි, පිහිට වෙන්න රහසේ දෙවි කෙනෙක් සිටීවි. අන්ධකාර නම් රන්වන් ඒ පහන් දිලේවි, දුකින් ඉන්න මිනිහා වීරියෙන් දිනාවි. ඇත්ත සදාකල් පවතිනවාමයි නැහැ පිටු පායන්නේ. මේ බස තිර නම් මිතුරේ අපහට නැහැ නෑ වරදින්නේ. දුප්පත් පොහොසත් දෙකක් ඕන නෑ භූමිය මත ලෝකේ, මේ රඟ භූමිය මත ලෝකේ. වස්තු ඇති ප්‍රභුන්ට දෙන්න සිත නොදෙන්නේ, බෙදා දෙන මේ අපට දෙන්න නැහැ ලැබෙන්නේ. වස්තු ඇති ප්‍රභුන්ට දෙන්න සිත නොදෙන්නේ, ආරාධනාවන් නැති නමුත් දෙවින්දා සාදරෙන් වඩින්නේ උපන් කළ බිලින්දා. අඬන්න තුටු වෙයි ඉන් පසු ලැත වෙයි ඒ කර්මයෙන් නොවේ. ලොව සව් සම්පත් කෙනෙකුට පමණක් දෙවියන් දීලා නොවේ. දුප්පත් පොහොසත් දෙකක් ඕන නෑ භූමිය මත ලෝකේ, මේ රඟ භූමිය මත ලෝකේ. ගංගා ඇල දොළ සිඹරුදු ගල්පර ගලන්නේ මොනවාට? දුක් පීඩා දා බිඳු නම් වන මේ අපගේ පිපාසෙට. සම්පත් විඳ ධනපතියා සැතපෙන කලමා මන්දිරේ, කන්න බොන්න නැති අසරණ දුගියා බඩගින්නේ පාරේ. දුප්පත් පොහොසත් දෙකක් ඕන නෑ භූමිය මත ලෝකේ, මේ රඟ භූමිය මත ලෝකේ..